හයි ගයිස්, ඔයාලා කැමතිද ඔයාගේ ෆෝන් එක ඩබල් ටච් කරලා ඔන් කරගන්න? පවර් බටන් එකෙන් ඔන් නොකර ඩබල් ටච් කරලා ඔන් කරගන්න මම මේ කියන සෙටින් ටික දැන්ම හදාගන්න. මුලින්ම සෙටින් වලට යන්න. ඊට පස්සේ මම මේ සර්ච් කරන එක මෙතන උඩ සර්ච් බාර් එකේ සර්ච් කරන්න. ඊට පස්සේ ගයිස් ඔයාලගේ උඩම රිසල්ට් එකක් ඇවිල්ලා ඇති. ඒක උඩ ටච් කරන්න. ඊට පස්සේ ඒකේ යට රිසල්ට් එකක් ඇවිල්ලා ඇති මෝෂන්ස් කියලා. ඒකට යන්න. ස්ක්‍රීන් ඔෆ් ජෙස්චර්ස් කියලා එකක් ඇවිල්ලා ඇති. ඒක ටච් කරන්න. ඊට පස්සේ ස්ක්‍රීන් ඔෆ් ජෙස්චර් කියලා ආයෙමත් ඇවිල්ලා ඇති. ඒක උඩ ටච් කරලා ඒ ටික් එක ඔන් කරගන්න. ඊට පස්සේ double tap to screen on කියන එක මම කලින් ඔන් කරලා තිබ්බ නිසා ගයිස් ඔන් වෙලා තියෙනවා. ඒක ඔයාලගේ ඔෆ් වෙලා නම් ඒක ඔන් කරගන්න. දැන් සියලුම සෙටින් හරි. දැන් ඔයාලගේ ෆෝන් එක ඔෆ් කරලා ඩබල් ටච් කරලා ඔන් කරගන්න පුළුවන්. මේ වගේ වීඩියෝ ඉදිරියටත් බලන්න මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.